ගයිස්, ඔන්න ඉතින් තර්ඩ් එඩිෂන් එකත් අරගෙන ආවා. වීඩියෝ එක බලලා වීඩියෝ එක හොඳයි නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙලා. Tecnologia! Tecnologia. Tecnologia! Tecnologia! පින්වතුනි, අපි දාන ගෙවල් වල යනවා. අපිට බඩ පුරා කන්න බත් ලැබෙනවා. ඒ විතරක් නෙමෙයි, ෆෘට් සැලඩ් ලැබෙනවා. මී කිරි ලැබෙනවා. අපි මේ හැම දෙයක්ම වළඳනවා. හැබැයි ඉතින් මේ වළඳලා ඉවර වෙලා ගුණය වඩන්න කියලා අපිට කෝපි එකකුත් ලැබෙනවා. මේ කෝපි එකත් බීපු අපි පන්සලට ඇවිල්ලා ආවාස ගෙයේ නිදා ගන්නවා. නිදාගෙන පහුවදා උදේ වැසිකිළියට යනවා. තටමනවා තටමනවා බෙට්ට නෑ. අන්තිමේදී පින්වතුනි, පුකේ මයිල් ගස් හතරේ කරුංක ගෙඩියක් තරම් පුංචි බෙට්ටක් ඔන්චිලි පැදලා පැදලා ගාලා වැටෙනවා. ඔන්න ඔය වෙලාවට තමයි පින්වතුනි දාන ගෙදර කෝපි හදපු එකාගේ අම්මට හුකන්න හිතෙන්නේ. පින්වතුනි, අනම් මනම් හුත වැඩක් නෑ. දැන් ඉතින් බණ ඉවර වෙන්නයි යන්නේ. දැන් වැඳ ගනින්න. ෂෝක් බණතික ස්වාමීන් වහන්සේ, සාදු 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 සාදු..